मगे चैनल के साधर आई थिंक उन्होंने वीडियो का करगना आवादा इत इसम की मगे चैनल अलूट पुलवा सब्सक्राइब करें वगेम यहाँ पर बेल आइकन का क्लिक कर ला अब इस वीडियो यहाँ पर बेल आइकन का क्लिक कर ला अब इस वीडियो मगन वे बलगान पुलवा इतना अद ठीक है दस कर पास अलग वीडियो का कर आगे इन गिवा मेक वाल वेदगा हितवा इकमें अरगना आव पुंच बाबा अलगे अंदु महान विधिय ए टू इजेड कीलिए मन वाला कमला मुखद मेषमेंट्स गाने के पास फाइनल प्रोडक्ट एंम महला इवर वेनका उखमटिक पीवल कीलम हदानी इक वीडियो की अरगने बेह वीडियो देख तो ना करवा मुखद अपलोड करान प्रश्न ही इसलाम कुटा लेसी मैं इतने वीडियो इकन कुट स्वशन अरगन आव मुखद इसलाम महानी कसावे कने मुकुद विस्तर दाने कने में संबंधे इलाट स्टेप बाय स्टेप अनेक हिंदाट हितुना अंतर प्रश्न उठे पुलवा हम वीडियो पकम बला बलला इवगेम वाला पुलवा गिदर इंदगे बिजनेस का इत उन्न पुंचलमा इन्ना इन्ना इगलो गन सामान वैडिपुर शॉप्स वाले अन्ना मे कोरोना वायरस का तिक आपू प्रश्न हिंदेलावट अम्मल तातल बबाल वैक्गे यानी नह शॉप ऐ थिंक लग दिन तन के हिंगेलावट दें महान खटी पुर्दला इन्ना इत वाले पत्ते तिन्नवा हिम एंध महन गेमती आयट वाट पुलवा महला दें चूटी दिखाने तीन हरियट बलला थिंक यूट्यूब की आने इगनगा पुलवा हुदना थिंक एक पुलवा ओड तर वीडियो तीनवा बला बलला महानी कोहमदी की इगनगा थिंक एक अपति आने वाला पुलवा गेदना बिजनेस मोकरला अत सर्दी टीका अरगा थिंक हरिदे इसलाम अपीट उन्होंने बॉडी मेषरमेंट दुहमदराने की इसलाम बॉडी मेषरमेंट अरगा ब्लॉक अंदना अनिवार्य मेषरमेंट गोने येम गण हरियट गण दिन इन ओने ई थिंक मेके दी दें पलवीन स्टेप विधीर तम बॉडी मेषरमेंट गाने के ई थिंक बॉडी मेषरमेंट अरगा कुहमद मुनाद गण मेषरमेंट की पलवी वीडियो के मगे मे वीडियो के मगलांटे की दिन इत इट पास दिवन स्टेप विधीट आप मे गत मेषरमेंट अब गणने ओण ई क्या अभी अपे एंगे अभी संपूर्ण मेषरमेंट पपु वट गता मुल वट प्रमाण गाँव पिटीपासना विसरहाटन इवागे इन गता इने संपूर्ण वट प्रमाण गाँव इन संपूर्ण वट प्रमाण अब अवश्य नह अब ब्लॉक के एक कोटस इदिरी पस पालना एक एक पैतक एंधाम होंदटम एति इति एक हिंदा अपिट मेवा गणने करला एक पैतक प्रमाणे होया गान वेनमा इति एक अनिवार्य में देवनी स्टेप विधियर करानोनी इट पासे दैन मे गणने करगत मेशरमेंट्स टिक अरगेन अपिट ब्लॉक एक अंदिन्न ओनी इति ब्लॉक एक अंदिन्न नाम अरक हरियट गणने करला तियेन्न ओनी मोकद वेरदुनोत अनिवार्यम ब्लॉक एक वेरदेनवा इट पासे अपे एंदुमत वेरदेनवा एक तमें तुंगेन स्टेप विद्यट अभी ब्लॉक अंदगा हरियटम ईट पे तमें अभी मेटीरियल अरगन ब्लॉक दीयला कट करलाट पे महान प्रोसेस मे ओम हरियट स्टेप बै स्टेप ओने अभी फाइनल प्रोडक्ट क्वालिटी एन महान वगुलवा तीन वगुला पुलवा यूट्यूब हरह गुड़ा वीडियो तीन मे सोविंग संबंध ये हमें काक में बला बल इगनगा तीन कदा
කොච්චර දේවල් අපි කොච්චර බැලුවත් අපිට අනිවාර්යෙන්ම හරියටම ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඔගලන් වැඩිපුර වීඩියෝස් බලලා ඒවත් හදා බලන තරමට ඔගලන්ට ඔගලන්ගේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් මේ හැම එකම කරන්න ඕනේ, අනිවාර්යෙන්ම කරන්න. කොච්චර බැලුවත් වැඩක් නැහැ. ඔයා ඇඳුමක් මහන්න පටන් ගත්තේ නැත්නම්, කියන්නේ දෙද්දක් අරගෙන ඒක කපලා ඒක මහනකම් ඔයාට අයිඩියා එකක් එන්නේ නැහැ මේක කොහොමද කරන්න කියලා. මොකද බලන්න කොච්චර බැලුවත් අපිට අපි කරන එකෙන් තමයි අපේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඉල්ලනවා දිගටම වීඩියෝ එක බලන්න. ඒ වගේම හැම ස්ටෙප් එකක්ම අනිවාර්යයෙන්ම බලන්න, මගහරින්න එපා. ඔයගොල්ලන්ට මේක ලොකු ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. ඉතින් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහෙන් ඔයාලට ඉස්සරහට මොනවද තව ඉගෙන ගන්න ඕනේ කියලා මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් ඒකත් ඔයගොල්ලන්ට කමෙන්ට් කරලා අහන්න පුළුවන්. ඒ වගේම මගේ කලින් වීඩියෝස් බලන්න. මම ෆැබ්‍රික් ගන්න තැන් ඒ වගේම තව පොඩි පොඩි වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ හැම එකක්ම බලලා ඉගෙන ගන්න. ඉතින් ඉගෙනගෙන මේවෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා, කියන්නේ මෙෂර්මන්ට්ස් ටික අපි කොහොමද ගන්න කියලා. ඉතින් මේකදී අපිට මෙෂර්මන්ට්ස් කීපයක් ඕන වෙනවා. ලොක් ගොඩක් මෙෂර්මන්ට්ස් ඕන වෙන්නේ නැහැ. ඉස්සෙල්ලාම අපි හදන්නේ බේසික් බ්ලවුස් එකකින් හින්දා. කියන්නේ බබෙක්ගේ අවුරුදු 1 ඉඳන් අවුරුදු 12 වෙනකම් බබාලට ඇඳුමක් මහන්න ඕන වෙන පැටින් හදන්න ඕන වෙන බේසික් එක. මූලික හැට්ටය අවශ්‍ය කරන මෙෂර්මන්ට්ස් ටික තමයි මම අද ගන්න යන්නේ. ඉතින් පළවෙනි එක තමයි අපිට පපුව වට ප්‍රමාණය ඕන වෙනවා. ඊට පස්සේ අපිට ඉන වට ප්‍රමාණය ඕන වෙනවා. ඊට පස්සේ අපිට උරහිසේ ප්‍රමාණය, ඊට පස්සේ උරහිසේ ඉඳන් අපේ ඉන දක්වා උස, වගේම ඒ ටික තමයි අපිට මේ කියන්නේ ප්‍රධානෙම ඕන වෙන්නේ. ඒ වගේම තව මෙෂර්මන්ට්ස් දෙකක්, කියන්නේ සාමාන්‍යයෙන් වැඩිපුර මේ කට්ටිය ගන්නේ ඔය මං කියපු මෙෂර්මන්ට්ස් එකනේ. ඊට අමතරව දැන් මම ඉගෙන ගත්ත විදියට විද්‍යානුකූලව ඇඳුම් සීමේදී අපිට තවත් මෙෂර්මන්ට්ස් දෙකක් ඕන වෙනවා. ඒ දෙක ගත්තාම අපිට හොඳට අපේ බ්ලොක් එක හදාගන්න පුළුවන්. ඉතින් එක එකක් තමයි පළවෙනි කරහරහ යන මිනුම. ඒ කියන්නේ අපි පෙන්නන ඉතින් වීඩියෝ එක ඉස්සරහටත් මම කියනවා කොහොමද මේක පෙන්නනවා ගන්න කොහොමද කියලා. ඉතින් අපේ මේ උරහිසේ මේ කොනේ ඉඳන් මේ කොනට වෙනකම් මේ බෙල්ල හරහා යන්න මේ විදියට ටේප් එක තියලා මේ විදියට මැන ගන්න ඕනේ. ඉතින් මේක පළවෙනි කරහා යන හර යන මිනුම කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම ඊට පස්සේ බෙල්ල මෙන්න මෙතන ඉඳන් සෙන්ටිමීටර් 5ක් පහළට පළතුලම් මෙහෙම මැනගන්න සෙන්ටිමීටර් 5ක්. ඊට පස්සේ ලක්ෂ්‍ය හරහා යන විදියට අපේ කිහිලි කට එක කිහිලි කටගේ ඉඳන් අනිත් කිහිලි කට ළඟට යනකම් මෙෂර්මන්ට් එක ගන්නවා. ඉතින් ඔය කියපු මෙෂර්මන්ට්ස් ටික ඕන වෙනවා අපිට අපේ බ්ලොක් එක හදන්න. ඉතින් අපි බලමු කොහොමද දැන් මෙෂර්මන්ට්ස් ටික ගන්න කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ මේ වගේ පටියක් අරගෙන ඔයාගේ ඉනට ගැට ගහ ගන්න එක, බබාගේ ඉනට ගැට ගහන්න. ඉතින් ඉනට ගැට ගහන්නේ මොකද ඉන වෙනස් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් මේ විදියට පටියක් අරගෙන ගැට ගහන එකෙන්. මොකද අපි උරහිසේ ඉඳන් ඉන දක්වා උස ගන්නකොට ඉතින් අපිට හරියටම එතකොට කොතනද අපිට ඉන ඕන ප්‍රමාණය කියලා දැනගන්න පුළුවන්, වෙනස් වෙන්නේ නැහැ. ඒ වගේම ඒ ප්‍රමාණයම අපිට පුළුවන් ඉන වටේ ප්‍රමාණයත් එතනම මැනගන්න. ඉතින් දැන් ඉන වටේ ප්‍රමාණය උරහිසේ ඉඳන් ඉන දක්වා උසයි වරදින් නැතුව ගන්න නම් මේ විදියට ඉනට පටියක් ගැට ගහගෙන ඔයාලට පුළුවන් මෙෂර්මන්ට් එක ගන්න ලෑස්ති වෙන්න. ඉතින් අපි මේ විදිය ටේප් එකක් අරගන්න ඕනේ. මේකට කියන්නේ මෙෂරින් ටේප් එක. ඉතින් මෙෂරින් ටේප් එකක් ඔයාලට නැත්තම් ඔයාලට පුළුවන් කඩේකින් ඕන කඩේක හුඟක් වෙලාවට මෙෂරින් ටේප් එකක් තියෙනවා. ඉතින් උගලන්ට පුළුවන් අරගන්න. ඉතින් අරගෙන ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය වෙනවා අපේ පපුව වටේ උස බබාගේ. ඉතින් මේ විදියට අත් දෙක දික් කරලා බබාගේ පිටිපස්සේ ඉඳන් ඉස්සරහට
මේ විදිහට ටේප් එක අරගෙන පපුව වටමින්ම ඔයාලට පුළුවන් මැනගන්න. ඉතින් සම්පූර්ණ වට ප්‍රමාණය ඕනේ. ඉතින් සම්පූර්ණ වට ප්‍රමාණය මේ විදිහට මැනගන්න. ඊළඟ මෙෂර්මන්ට් එක විදිහට අපිට පුළුවන් අපේ ඉන වට ප්‍රමාණය අරගන්න. ඉතින් මේ විදිහට ඉන වටේට ටේප් එක තියලා ඉනේ වට ප්‍රමාණය ඔයාලට මැනගන්න පුළුවන්. हर ईलंग अपिट आवश्यवन अपे उसे इन दवा उस वाला पेन वैती मे खाने इंदा पोड पल हाट ऐंगल नीचा मे दिएट टेप मुल खाने पल हाट तीयला पुलवा उसे इन दवा मेनुम अरगा ඉතින් ඊළඟට ගන්න ඕනේ අපේ පළවෙනි කරහරහා මෙනුම. ඉතින් පළවෙනි කරහරහා මෙනුම ඔයගලන්ට පොඩක් අත ගෑවුත් හවුව නැති උරහිසේ තියෙන පොඩි බෝන් එකක් දෙපැත්තෙම අන්න ඒ එක තැනක ඉඳන් අනිත් තැනට මේ විදියට අපේ බෙල්ල හරහා ටේප් එක යන්න මැන ගන්න ඕනේ. ඉතින් උරහිසේ එක කොනක ඉඳන් උරහිසේ අනිත් කොනට වෙනකම් ईट पे अभी बेलमी मेतन मेद तीन चुटी वलक वगे तीयनवा इतन टेप तीयला सेंटीमीटर पहाक पल पहलट लकन करना मे विधि अट पेन मेन मेतन सेंटीमीटर पहा पह प्रमाण एक अभी बबागे किहिलिकट पटांगण तेन इंदा किहिलिकट अवसर मेन तेन यहाँ मे विधि टेप तीयला वाला पुलवा इतने मेषरमेंट का मेनगा ठीक मे विद्यट उगलांट पुलवा लखन कर ईट पास अभी अवश्यना उरहिसे प्रमाण थिंक अभी संपूर्ण उरहिस अरगाने नह उसे एक पितर अरगाने थिंक इतने बेल पटांगण तेन उरहिस इवर वेन तेन टेने अत पटांगण तेन पीन मेहमे टेप तिब्बा पल्ले हट नमेन तेनाती हरियटम पेनाट इतने खन पल आईंदा मेहमे टेप पहालट वेटन दम नमेन तेन वनका मे विद्यट मेन मेतन तीयन दुर प्रमाण मेनगा एक अभी उरहिस प्रमाण विद्यट अरगा थिंग सामान्य हता हतई दशम पहात अट तत्र प्रमाण तमय बबाल उरहिस तीयन थिंग दुलाक बबिकुटना सेंटीमीटर अटक अटाई दशम पहाक वगे प्रमाण तमय उरहिस तीयन थिंग इट बड़ा अनचुट बबाल इट बड़ा अडवी इतें वो मेषमेंट तमय हरियटम ओन वेन्नी मंग आई पारक पिन्ना उगलांट पहदील बलागा पुलवांगा मेन मे विद्यट उरहिस पटांगण तेनाई बेल पटांगण तेनाईदा अत पटांगण तेनका चूटी प्रमाण तमय तीन हतई दशम पहाक्तियन बबागे उरहिस प्रमाण थिंक एक तमय अभी अपे ब्लॉक का पावीचराने ईट पास मंग मगे कलिंग मट की आने बेरूना अभी बेले वट प्रमाण मेन मे विधि मेनगा ओने बबाग बेले वट प्रमाण अवश्य बेले पल कर पल सह कर उस प्रमाण हदागा थिंक वाला पुलवा ये विधि बेले वट प्रमाण तरगा हरिथि इलांग मैम की आना अभी बेले वट प्रमाण अरगता मिशमेंट इलांग पपु वट प्रमाण अरगता इट पास इन प्रमाण अरगता इट पास उरहिस अभी अरगता पेन मम कुहमद अरगा इट पास पलवन करहरहा मिनम मे विदीला अभी मिश करगता वाले पेदी अति की मम हितनवा मे विद्यट तीयला अरगा इलाट सेंटीमीटर पहाक पहाली अपे बेले पुड़ी वाला तीयन बोन्स मेतन तीन वाल सेंटीमीटर पहाक पहाल लखनऊ कर ला
එතනිනුත් කිහිලිකටට කොච්චර දුර ප්‍රමාණයක් තියනවාද කියලා මැනගන්න ඕනේ. ඉතින් ඒ මෙෂර්මන්ට්ස් ටික තමයි ඔයාට ඕන වෙන්නේ. මේ විදිහට එකත් මැනගන්න පුළුවන් ඔයාට. හරි, ඉතින් අපි මෙෂර්මන්ට්ස් ටික අරගෙන ඉවරයි. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම අනිවාර්යයෙන්ම ඔයාලට මේ ටික ගණනය කරලා කොහොමද බ්ලොක් එකට අන් බ්ලොක් එක අඳින්න යොදා ගන්න ගන්නේ කිරීම කරන්න අනිවාර්යයෙන්ම කියලා දෙනවා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක subscribe කරන්න, ඒ වගේම මගේ අනිත් වීඩියෝස් බලන්න ගිහිල්ලා එන්නම්.